कुष्ठ रोग ගැන කතා කරනකොට कुष्ठ रोग කියන්නේ महा रोग ගණයට ඇති රෝගයක්. මෙය ශරීරයේ ත්‍රිදෝෂයම කියන්නේ වාත පිත්ත කප කියන දෝෂ තුනම දූෂණය වෙලා කිපීමෙන් මෙම රෝග හට ගන්නවා. සාමාන්‍යයෙන් චර්ම රෝගයකට වඩා කුෂ්ඨ රෝගයක තියෙන විශේෂ ලක්ෂණය තමයි කුෂ්ඨ කියන්නේ සංක්‍රාමික රෝගයක්. කියන්නේ කෙනෙක්ගෙන් කෙනෙක්ට බෝ වෙනවා. නමුත් නූතනේ බොහෝ වෙලාවට සාමාන්‍ය චර්ම රෝග තමයි දක්නට ලැබෙන්නේ. මේ චර්ම රෝග කුෂ්ඨ රෝග තරම් සංක්‍රාමික තත්ත්වේ නැහැ. බෝ වෙන්නේ නැහැ. එම නිසා චර්ම රෝග අවස්ථාවේදීම අපිට මේවා සුව කරගන්න පුළුවන් නම් මේවා කුෂ්ඨට යන්න කලින් මේවා සුව කරගන්න පුළුවන් නම් ඉතාම වැදගත් වෙනවා. ඒ විදිහට පාරම්පරික වෙදකමේදී කුෂ්ඨ රෝග මහා කුෂ්ඨ හතක් සහ ශුද්‍ර කුෂ්ඨ 11ක් විදිහට දක්වලා තියෙනවා. අපි මේවා ගැන එකින් එක දැනගත්තොත් අපිට මේවා සුව කරන්නත් ඉතාම පහසු වෙනවා. අපේ පාරම්පරික වෙදකමේදී නියමාකාරයට රෝගයේ තත්ත්වය එහෙම නැත්නම් රෝගයේ ස්වභාවය මොකද්ද කියලා සොයාගෙන තමයි ප්‍රතිකාර කරන්නේ. ඒ නිසා පාරම්පරික වෙදකමේදී චර්ම රෝග, කුෂ්ඨ රෝග ඉතාම සාර්ථකව සනීප කරනවා. ඉතින් අපි බලමු අද මොනවාද මේ මහා කුෂ්ඨ වලට අයිති මහා කුෂ්ඨ හත සහ ශුද්‍ර කුෂ්ඨ 11 මොකද්ද කියලා. ඒත් එක්කම කොහොමද මේ පාරම්පරික වෙදකමින් නියමාකාරවම මේ කුෂ්ඨ රෝග සුව කරන්න කියේ. ඔබ මගේ channel එකට අලුත් නම් මේ channel එක subscribe කරන්න. ඒ වගේම මේ notification click කරන්න, bell icon එක click කරන්න. මෙවැනි තොරතුරු තවත් ඔබගේ යාළු හිත මිත්‍රාදීන්ට දැනුම් දීමට මේ වැඩසටහන ෂෙයා කරන්න. අවසන් වෙනතුරු බලන්න. එවිට මෙහි නියම අර්ථය, නියම ප්‍රතිඵලය ඔබට ලබා ගන්න පුළුවන්. එතකොට මේ කුෂ්ඨ රෝග නැත්නම් චර්ම රෝග ඇතිවීමේ හේතු මොනවාද කියලා සැලකිලිමත් වෙන්න ඕනේ. තවත් කෙනෙකුට මේවා හැදෙන එක වළක්වන්න, තමන්ට හැදුන ආකාරය තමන් දිගටම එම හැදුන හේතුව තවදුරටත් භාවිතා කරනවා නම් ඒ වළක්වා ගන්න අපි මේ රෝගය හැදීමේ හේතු ගැන දැනගන්න ඕනේ. විශේෂයෙන්ම පාරම්පරික වෙදකමේදී කියනවා එකිනෙකට විරුද්ධ වූ ආහාර පාන ගැනීම, පිළුණු ආහාර පාන ගැනීම, නරක් වූ ආහාර පාන ගැනීම, අජීර්ණ අවස්ථාවේදී ආහාර පාන ගැනීම සහ මේ වේග ධාරණය, ඒ කියන්නේ මල මුත්‍රා වේග ධාරණය. මේකෙදි ප්‍රධාන වශයෙන්ම වමන වේග ධාරණය කියන්නේ වමනය කරන්න අවශ්‍ය වුණාම වමනය නොකර සිටීමත් ප්‍රධාන වශයෙන්ම කුෂ්ඨ හැදෙන්න හේතු වෙනවා කියලා සඳහන් වෙනවා. ඒ ආහාර පානත් එක්කම මෙම කුෂ්ඨ රෝග ඇතිවීමේ හේතු ගැන එහෙම සඳහන් කරනකොට තවත් හේතු විදිහට මෙහෙම සඳහන් වෙනවා. මෙම කුෂ්ඨ රෝග යම් කෙනෙක්ගෙන් බෝ වෙලා හැදෙන්න පුළුවන්. සංක්‍රාමික විදිහට හැදෙන්න පුළුවන්. එහෙම නැත්නම් ජානවලින් තමන්ගේ දෙමාපියන්ගෙන් එහෙම නැත්නම් පරම්පරාවේ කෙනෙක්ගෙ තිබිලා මේ හැදෙන්න පුළුවන්. ඒත් එක්කම මේවා නොඑක් නොඑක් විෂ වර්ග ශරීරගත වෙලා ඇති වෙන්න පුළුවන්. ඒ විෂ වර්ග කිව්වම බොහෝ වෙලාවට මේ ඉනා විෂ වර්ග ආදිය මේකට බලපානවා. මේකට හේතු වෙනවා. නොඑක් ආකාරයේ සතුන් විශේෂයෙන්ම මේ ගර විෂ කියන කුඩා සතුන්, එහෙම නැත්නම් ඔය ගැරණීන් වගේ සතුන්, පූණන්, මීයන් ඔවුන්ගේ නොඑක් නොඑක් කොටස් ආහාර වලට හා පාන වලට එකතු වීම නැත්තම් වුන් සපා කැමෙහිඳා කාලයක් ගියාට පස්සේ මේ කුෂ්ඨ රෝග හැම රෝග ඇති වෙන්න පුළුවන්. තවත් කාරණයක් තමයි මේ කුෂ්ඨ රෝග ඇතිවීමේ හේතුවක් විදිහට සලකන්න පුළුවන් පෙරකල පව් සහ ඉතාමත් ශ්‍රේෂ්ඨ සිල්වත් සමාජයේ වැදගත් යයි සැලකෙන උතුමන්ට උත්මයන්ට අපහාස කිරීම නොඑක් නොඑක් එදිරිවාදිගම් කිරීමත් මේ කුෂ්ඨ රෝග ඇතිවීමේ හේතු විදිහට සලකනවා. ඉතින් මේ වාගේ කුමන ආකාරයෙන් කුෂ්ඨ රෝගය ඇති වුණත් චර්ම රෝගවලදී කුෂ්ඨ රෝගවලදී ප්‍රධාන වශයෙන්ම මේ රක්ත දූෂණය, ලේවල විෂවීම ප්‍රධාන වශයෙන් බලපාන. ඒතර මේ ලේවල විෂවීම එහෙම නැත්නම් රක්ත ශෝධනය
රක්ත දූෂණය නැති කරන්නේ රක්ත ශෝධනය හරහා මේ රක්ත ශෝධනය මගින් ප්‍රතිකාර ලබා දීම අපේ පාරම්පරික වේදකමේදී ඊටාම මුල් තැන ගන්න ප්‍රතිකාර ක්‍රමයක්. ඒ විදිහට ප්‍රතිකාර කරන තමයි අපි මේ කුෂ්ඨ රෝග සම්පූර්ණයෙන්ම ශරීරයෙන් බැහැර කරන්නේ. ප්‍රධාන කුෂ්ඨ හත ගැන බලනකොට කපාල කුෂ්ඨය, උදුම්බර කුෂ්ඨය, මණ්ඩල කුෂ්ඨය, රුස්සජිහ්ව, පුණ්ණරීක කුෂ්ඨය, සිද්ම කුෂ්ඨය, කාකන කුෂ්ඨය ආදී වශයෙන් නම් කරනවා. මෙහිදී මේ කපාල කුෂ්ඨය කියන්නේ වලං කබල්ලක් වගේ. ප්‍රදේශයේම තනිකර එක කුෂ්ඨයක් වගේ සමහරක් වෙලාවට මේක ශරීරය පුරා එකට එක බැඳිලා පවතින්න පුළුවන්. කැසීම අධික, ස්‍රාව ගලන, ඉතාමත් වේදනාකාරී කුෂ්ඨ රෝගී තත්ත්වයක් තමයි ඒක කුෂ්ඨ කියලා හඳුන්වන්නේ. චර්ම කුෂ්ඨ කියනවා, මේට චර්ම දලය කියනවා, ඉතාමත් ගොරෝසු සහිතව ඉතාමත් වේදනාකාරී වෙන කුෂ්ඨ රෝගී තත්ත්වයක්. ඊළඟ කිටිබ, කිටිබ නැත්තම් සොරයිසිස් පොතුකබර කියලා කියනවා. මේ සම්බන්ධයෙන් මම වෙනමම වැඩසටහනක් තනිකර පොතුකබර සම්බන්ධයෙන් කරලා තියෙනවා. ඊටාම බහුල කුෂ්ඨ රෝගී තත්ත්වයක්. මේ ශරීරයේ පුරාම සමහරක් වෙලාවට පැතිරෙන, සමහරක් වෙලාවට හිසේ, පිටේ ආදී එක එක ස්ථානවල පැතිරෙනවා. මේ ස්‍රාව ගැලීමක් දකින්න ලැබෙන්නේ නැහැ. නමුත් කුඩු හැලෙනවා. කසන සුළුයි, සුදු පැහැති, රතු පැහැති, කළු පැහැති ආකාරයට දකින්න පුළුවන්. විපාදික කියන්නේ අත්වලයි පාදවලයි පිපිරීම් ඇති වෙලා කළු පැහැතිව ශ්‍රාව ගලනවා. යම් අවස්ථාවලදී ලේත් පිට වෙන්න පුළුවන්. ඉතාමත් වේදනාකාරී කුෂ්ඨයක්. එයත් නූතනේ බහුලව දක්නට ලැබෙනවා. බොහෝ අය රක්තය කියලා බාහිර ප්‍රතිකාර කරනවා. නමුත් මේ කුෂ්ඨ රෝගී තත්ත්වයක්. නලසකය, කැසීම තියෙන මදක් රතු පැහැති gadu වලින් යුක්ත වූ එයත් ශරීරයේ බොහෝ වෙලාවට පුරාම පැතිරෙන්න පුළුවන්. එවැනි ආකාරයේ කුෂ්ඨයක්, කැසීම සහිත කුෂ්ඨයක් තමයි අලසකය කියලා හඳුන්වන්නේ. පාමා කුෂ්ඨය, කඩුවේගම් කියලත් මේකට හඳුන්වනවා. බොහෝ තැන්වල පැතිරෙන, කැසීම සහිත, ශ්‍රාව ගලන, ඉතාමත් වේදනාකාරී කුෂ්ඨ තත්ත්වයක් තමයි මේ පාමා කුෂ්ඨය කියලා හඳුන්වන්නේ. ඊළඟට කජ්ජු කුෂ්ඨය, තදවල වේදනා සහිතව බොහෝ වෙලාවට තට්ටම්වල පිටේ කලවාවල පැතිරෙන කසන සුළු ඉතාම වේදනාකාරී කුෂ්ඨ රෝගී තත්ත්වයක් තමයි මේ කජ්ජු කුෂ්ඨය කියලා හඳුන්වන්නේ. ස්පෝටය, සුදු පාට විච්ච, තුනි, කසන සුළු ශරීරයේ පුරාම පැතිරෙන්නත් පුළුවන්, එක ස්ථානයක තියෙන්නත් පුළුවන්. එම කුෂ්ඨය ස්පෝටය කියලා. සතාරු කුෂ්ඨය ස්පෝටය වගේමයි පැතිරෙනවා. සුදු පැහැති, දාහය සහිතයි. ඒ විදිහට කුෂ්ඨ රෝග ගැන අපි කතා කරා වගේම, කුෂ්ඨ රෝග හඳුනාගත්තා වගේම,
මේවා කිසිම කෙනෙකුට එකපාරම කුෂ්ඨයක් විදියට ඇති වෙන්නේ නැහැ. බොහෝ වෙලාවට මේවා සාමාන්‍ය චර්ම රෝගයක් විදියට ඇති වෙලා එහෙම නැත්නම් ඊටාම කුඩා බිබිලක් විදියට පටන්ගෙන ක්‍රමක්‍රමයෙන් ශරීරය පුරාම පැතිරිලා වේදනා සහිතව කුෂ්ඨ රෝගී තත්ත්වය බවට පත් වෙනවා. අපි මේවා චර්ම රෝගී අවස්ථාවෙම සුව කරගත්තොත් පළවෙනි කාරණය තමයි මේ තව කෙනෙකුට බොහෝ වීම වළක්වන්න පුළුවන්. ඊළඟ කාරණය දූෂිත රක්තය පිරිසිදු කර ගැනීම වග්ගඩුව වලට යෑමේදී වග්ගඩුව ආසාද නැති වෙන්න පුළුවන්. ඒත් එක්කම මේවා පෙනහළු වලට ගිහිල්ලා ඇදුම, පීනස, සෙම ඒ ආදී වශයෙන් රෝගී තත්ත්වයන් ඇති කරන්න පුළුවන්. ස්නායු වලට බලපෑවොත් මානසික වශයෙන් යම්කිසි ව්‍යාධි රෝග තත්ත්වයන් ඇති කරන්න පුළුවන්. කුෂ්ඨ රෝග වලට හේතු වෙන හේතුන් අතර මේ අජීර්ණ ආබාධ එවනත උදරාබාධ ඉඳ කුෂ්ඨ රෝග ඇති වෙනවා නම් දිගින් දිගටම නිසි ප්‍රතිකාරයක් මේ නොකරොත් ඒ අජීර්ණාබාධ උදරාබාධ උත්සන්න වෙලා මෙම රෝගීන් පෝෂණය පැත්තෙන් ඉතාම දුර්වල තැනකට පත් වෙන්න පුළුවන්. එම නිසා අපි නිසි ක්‍රමවේදයක් අනුව නියමාකාරවම ප්‍රතිකාර පන්තියක් ලබා දීමෙන් මෙම කුෂ්ඨ රෝග සනීප කරනවා. ඒව සනීප කිරීම තුළින් නැවත වතාවක් මේ හැදීම සම්පූර්ණයෙන්ම බලගෙන रोगींगे सहयोग वगेम अपे प्रतिकारात मेम कुष्ठरोग सुवीमेटे इतामत होंदीन बलपा अपि प्रतिकार करणकुट क्रमाक्रमे रोग्या सुवातर पात्तेन ए पात्तीमत एक्कम अपि बाहिर प्रतिकार क्रीमत पटन गान मुनिम बाहिर प्रतिकार करला रोगे यटकरण नतुव क्रमाक्रमें शरीरें रोगे बहर करण गमम බාහිර ප්‍රතිකාරات පටන් ගන්නවා. එම ආකාරයට කරගෙන යනකොට අවසානයේ කැලලක්වත් ඉතිරි නොවන ආකාරයට මෙම කුෂ්ඨ රෝග සම්පූර්ණයෙන්ම සුව වෙනවා. ඉතින් එවැනි ක්‍රමවේදයක් අනුගමනය කරලා අනිසි ආකාරයට දුක් විඳින්න නැතුව අපේ පාරම්පරික ක්‍රම යොදාගෙන පාරම්පරික ස්වභාවික ඖෂධ යොදාගෙන මෙම ප්‍රතිකාර ලබාගෙන සුවපත් වෙන්න කියලා මම ආරාධනා කරනවා. ඒතක මේ प्रतिकार लबा गेदी किसी बेहत् बाहिरी सोयांड अवश्यवेणी ने सियलोम औषध अभी लबा दिन एव यदिने राजकारीकरण भाविता करण पुलवा राजकारी वर्ड बाधावाक्नोट एवागे विलावल सकस्कल दिन एहिंद एवनी पहासुगम क्यटते उबला मे प्रतिकार लबागण अणसीधियट मे सामान्य चर्म रोग कुष्ठ रोग गिनिया कुष्ठ रोग शरीर इंद्रिया कपण तत्व दक्वा गिनिया निपा इतामत स्वाभाविक इतामत सार्थक
शरीर किसीदूकार पीड़ावक नदी अपे मे स्वाभाविक पारंपरिक आयुर्वेद प्रतिकार लबागण सूपत्ते पारंपरिक देशीय विटामिन ओबे रोगे सुव करगन्न वैद्य विद्यारत्न महता अमतन्न 0.71 904 गैस्ट्रिक आर्थराइटिस मूत्रा रोग हर्षस कल्गिय हिसरते सेम पीनस एदुम हतिय सीलुम समय रोग सधा निवेरिति प्रतिकार लबा गैनीमट अमतन्न 0.71 904